මම අද හදන්නේ එග් සලාඩ් එකක්. ඉතින් ඔයාලත් වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. Hi! Online with Thushi YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ බර අඩු කරගන්න ඉක්මනින් හදාගන්න පුළුවන් එග් සලාඩ් එකක් හදන විදිය ගැන. හොඳයි එහෙනම් අපි බලමු මොනවද එග් සලාඩ් එක හදාගන්න ඕන වෙන්නේ කියලා. ඔයා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. අපි දාන අලුත්ම වීඩියෝස් ඉක්මනින් ඔයාලකට ගෙන්න ගන්න bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාලා තව කෙනෙක්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. බිත්තර 5ක් මම තම්බගෙන අරන් තියෙනවා. ඒ වගේම කහ පාට bell pepper භාගයයි රතු පාට bell pepper භාගයයි පොඩි කැරට් ගෙඩියකුයි තක්කාලි ගෙඩි එකකුයි අරන් තියෙනවා. ඒ වගේම lettuce ටිකක් අරන් තියෙනවා. පොඩි ලුණු ගෙඩියක් කපාගෙන අරන් තියෙනවා. අපිට ඕන වෙනවා olive oil මේස හැඳි 2ක්, lemon juice තේ හැඳි 1ක් මම අරන් තියෙන්නේ. කෑලි මිරිස්, ගම්මිරිස්, ලුණු අපිට ඕන වෙනවා. ඔයගේ රසය අනුව ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මම අවශ්‍ය කරන දේවල් ටික කපාගෙන ඉවරයි. මම මේ කපාගත්තේ ලුණු ටිකත් එකතු කරගන්නවා. olive oil, lemon juice ටිකත් මම එකතු කරගන්නවා. කෑලි මිරිස් ටිකකුත් මම එකතු කරගන්නවා. ගම්මිරිස් ඔයාලට වගේ රසය අනුව එකතු කරගන්න පුළුවන්. ලුණු ටිකකුත් මම එකතු කරගන්නවා. ලුණුත් ඔයාගේ රසය අනුව එකතු කරගන්න පුළුවන්. මේ සලාඩ් එක හොඳට මික්ස් කරගන්න ඕනේ. මම එග් සලාඩ් එක හදලා ඉවරයි. ඉතින් ඔයාත් ගෙදරදී මේ සලාඩ් එක හදලා බලලා ඔයාගේ අදහස් මට කමෙන්ට් කරන්න. මේ වගේම රසවත් වීඩියෝ එකකින් අපි නැවතත් හමු වෙමු. ඔබට සුබ දවසක්. ගිහින් එන්නම්. බයි.